හලෝ යාළුවනේ කොහොමද? හදවත ගෙතු ගෙත්ම වගේ පුංචි තරු වෑන ඒ මගේ ලෝකේ වට කරගෙන මට ගෙන හීන ඒ දෙන්නෙක් එක්ක බෙදාගෙන කන්න වුණා මගේ නෝනා ඒ ගිර මුසිල එකතු වෙලා වැව්වා මගේ වීණා ඒ ලිප්පු ගැන හොයලා බලලා ලෙජ්ජ කිව්වට දොස්තර මම ඔබට ආදරේ කිව්වේ හොයලා නෙමෙයි විස්තර මේ ගෙවල් වලට ගිමු කිව්වම ඒවා දැන් මම වුණ උමේ එක් දවසකවත් කිව්වද බොල මං පුන පුන ඇව්වට පැනලා යමු කිව්වා මම දොනා වගේ ඇව්වා පැනලා ගිහපු මුල් දවසේ මම එළි වෙනකම් බිව්වා බරහක කෑම යුවා වල අත උඩින්ම ටිවානේ මං අතක් කාලා කටවල් දෙකක් උඹ ටනලා කැව්වා උඹ තරුවක් කරලා මාව පොළවට එවලා අතර මැද්ද කවි කියලා ඒ ලොකු වරදක් කරලා ජීවිත කාලෙ පෙර පුරා ළඟට ගත්තේ උඹ ඉවලා උඹ ගියා පැතුරක් නොකිය මම කෙල්ලේ මගේ ආදරේ මගේ හැරලා මොන කොමට ආස මම දැන් ඉන්නේ කීකලේ මගේ තනි ට්‍රැක් එක බයිට් එක සුරුටුවයි බෝතලේ මේ කලබල හිටපු මම රැවටුණා උඹේ රැකිට හිස් කෝප වටේ තියා මං දැන් කෙල්ලේ ගෙදර යන්නේ රුයිට. විශ්වාස කරනවා නම් විශ්වාස කරපළ නැත්නම් මට වැඩකුත් නෑ. කෙලි දැක්ක දැකපු ගමන් වැදුන බොක්කේ කිපිලි වෙලකට මුල ඉඳන්ම සෙමෑරියන් හැක්කේ අන්ද මන්ද වුණා ඒකි බස් ලොකු බෝලේ මගේ උග්ගසීම පටන් ගත්තේ කරේ තිබ්බ මාරේ කල් ගියා ටික ටික දින ගෙවුණා එක දෙක සුදු මූණ පුරතලය හැමදේම දැක දැක මචං උඹට කොහොම මං කියලා ඉවර කරන්නද පල් වෙලා ඇක්ටිං කියලා මචං චෝර වෙනවා මගේ දුක කොටි පටි බෑන මගේ ළඟට සුදු බෑන දුක ඉඳන් ඔට දාන බව මට හොඳින් පේන කල් කණි මහ සෝනා අරක්කියා මගේ නෝනා මං කැස්ස වගේ ඉස්සට පොඩ්ඩක් තට්ටු කරපන් ශානා ඒ ඔයා මගේ කන කියලා ඔළුව ඉවර හින්දු කියලා හිටපු එකේ ගියා පොඩි පුර පිළේ කියලා අපේ අම්මා බත අනලා කට කට මට කවලා අහනකො පුතේ අර උඹේ සුදු නෝනා කියලා දුකයි මචං ගොඩක් වහ බොන්න හිතුණා අනන්තවත් රත්තු වන ප්‍රශ්න වලට කොහොමද දෙන්න උත්තර ලැජ්ජාවේ සන්තෝසයි ඒ තාමත් මං තනි කඩවේ උඹ වගේම මාත් බලනවා මංගල හින්දි පාතර. මම ලෝභයි ආදරේ..